හලෝ ගයිස්, සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා ජලා FM YouTube channel එක. ඉතින් මේ අපි ගිය පාර වීඩියෝ එකේ මේ ගිව් එකක් දෙනවා කියලා තිබ්බා. ඒ ගිව් එකේ ID ගොඩක් කට්ටිය දාලා තිබ්බේ නෑ. ගොඩක් කට්ටිය කියන්නේ දෙනපු දෙන්න දාලා තිබ්බේ නෑ. ඉතින් ID එක දාන්න කියලා තමයි මතක් කරේ. ඉතින් මේ ඉන්නේ පළවෙනියා අපේ ගිව් එක දින්න. මං එයාට දාලා තිබ්බා level 1 ID දාන්න කියලා. ඉතින් එයා level 1 ID දාලා තිබ්බේ නෑ. ඉතින් ගිව් එක දෙන්න පරක් වෙන්නේ ඒකයි. ඔයගොල්ලෝ මතක් කරලා ID එකයි ලෙවල් එකයි දාන්න. ලෙවල් එක නම් ඕනේ ID එක දැම්මම ඇති. ඉතින් මේ මෙයා දාලා තිබ්බ ගොඩාක් කමෙන්ට් අනේ දාන්න නැද්ද දාන්න නැද්ද ගිව් එක කියලා. ඉතින් මේ ඉන්නේ දෙවෙනි ගිව් අවේ විනර්. ඉතින් මෙයාත් ID දාලා තිබෙන්නේ නෑ. ඉතින් ඔයගොල්ලෝ ක්ෂණික ID දැම්මොත් මෙන්න මේ ඩිස්කවුන්ට් මොකද්ද මේකේ? මෙන්න මේකේ ඉමෝට් එකක් ගත්ත හැකි මේ ID එක දාලා ජෙම් ටිකක් එහෙම දිනා ගත්තොත්. ඉතින් ටක් ගාලා ID දාන්න කියලා මතක් කරනවා. මෙන්න මේ වගේ කූපන් එහෙමත් ඔයගොල්ලන්ට අර ගත්ත හැකි කූපන් අරන් මේ ඒ කූපන් එක කවුරු හරි පාවිච්චි කරොත් ඔයාලට ඩයමන්ඩ් හම්බ වෙනවා. ඒ වගේ සීන් එකකුත් තියෙනවා. ඉතින් මේ ගිව් එක දීපු කට්ටිය ටක් ගාලා ID එක දැම්මොත් මේ ඉතින් අර ඉමෝට් ටිකක් ගත්ත හැකි. අද අපි ගිහින් එන්නම්, ගුඩ් බයි.